කළේ ඩී.අයි. විල්මරත්න ක්‍රීඩකයා. එම ක්‍රීඩකයා ලෝක කනිෂ්ඨ මල්ල ක්‍රීඩාවලියේ මීටර් 104 සහභාගීත්වයත් දකුණු ආසියානු කනිෂ්ඨ ක්‍රීඩාවලියේ මීටර් 104 ප්‍රථම ස්ථානයත් ආසියානු කනිෂ්ඨ මල්ල ක්‍රීඩාවලියේ මීටර් 100 ධාවන තරගයෙන් දෙවන ස්ථානයත් ආසියානු සහාය කිරීමේ ක්‍රීඩාවලියෙන් මීටර් 104 දෙවන ස්ථානයත් ආසියානු ශූරතාවලියේ මීටර් 104 සහභාගීත්වයත් ආසියානු යොවුන් මල්ල ක්‍රීඩාවලියේ මීටර් 104 සහභාගීත්වයත් ලබාගෙන තිබෙනවා. මීට අමතරව මේ වන විට ජාතික මට්ටමේ මීටර් 100 ධාවන ශූරයා ලෙස නම් කර ඇත්තේද මෙම ටී.අයි. විල්මරත්න ක්‍රීඩකයායි. ඊළඟට මෙම වර්ණ උළෙල තුළ ඇගයීමට පත් වන්නට සූදානම් වන්නේ එම ජාත්‍යන්තර වශයෙන් මේ ලක්මාව වෙත.